ඔය අද එකතු වෙලා ඉන්නේ ආධුනිකයන් සඳහා මම අරගෙන ඉන්න වීඩියෝ මාලාවේ දෙවෙනි වීඩියෝ එකත් එක්ක. පළවෙනි වීඩියෝ එකෙන් මම ඔයාලට මැහුම් සඳහා අවශ්‍ය කරන මූලික උපකරණ මොනවද කියලා හඳුන්වා දීමක් සිදු කරා. ඉතින් අද එකතු වෙන්න මිනුම් පටිය භාවිතා කරන ආකාරය, මිනුම් පටිය කොහොමද කියවන්නේ, ඒ වගේම හරිම මිනුම් පටිය කොහොමද වෙළඳපොලෙන් තෝරගන්නේ, ඒ වගේම තමයි විවිධ මිනුම් ක්‍රම මොනවද කියලා අවබෝධයක් ලබා ගන්න. අපි එදිනදා භාවිතා කරන සාමාන්‍ය ටේප් එකක දිග ප්‍රමාණය අඟල් 60ක් දක්වා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි සාමාන්‍ය ටේප් එකක එක පැත්තක අඟලුත් ඒ වගේම අනිත් පැත්ත සෙන්ටිමීටර ආකාරයෙන්ුත් පිටනවා. මිනුම් පටියේ අංකකරණය පිළිබඳව ඔයා සම්පූර්ණ අවබෝධයක් ලබා ගන්න අවශ්‍ය වෙනවා. අපි ලස්සනට ඇඳුමක් මහගනිද්දී අපේ ඇඟේ මිම්ම මැනලා ගන්නවා. ඒ මැනලා ගන්න මිම්ම හරිම මිම්මක් විදියට මැනලා ගත්තේ නැත්නම් අපේ ඇඳුම ලස්සනටම ඇඟේ ගානට මහ ගන්න අපිට බැරි වෙනවා. ඉතින් ඒ වගේම තමයි ටේප් එක ආධාර කරගෙන ඒ මැන ගන්න මිම්මවල් හැම මිම්මක්ම හරියටම 2න් 4න් ඒ විදියට බෙදෙන්නේ නැහැ. ඉතින් සමහර අවස්ථාවලදී අපිට බෙදෙන්නේ නැති මිමි පාවිච්චි කරන්න වෙනවා. ඉතින් අන්න ඒ වගේ අවස්ථාවක තමයි ටේප් භාවිතය පිළිබඳව ඔයා වැඩිපුරම ඉගෙන ගන්න අවශ්‍ය වෙන්නේ. ඉතින් ඉදිරියේදී වීඩියෝ එක ඉදිරියේදී මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ටේප් එකේ තියෙන මේ මිමි හරියටම බෙදා ගන්න, ඒ වගේම මේක කොහොමද කියවන්නේ කියන දේවල් පිළිබඳව. ඉතින් මේ විදියට පුංචිම ටේප් එක තියෙනවා. ඊට පස්සේ මේ විදියට ටිකක් ලොකු ටේප් එක වලට වෙළඳපොලේ මිලදී ගන්න පුළුවන්. ඒ වගේම මේ විදියට එක පැත්තක් මේ විදියට කහපාට වර්ණයෙන් නිෂ්පාදනය කරලා තියෙන ටේප් එක මිලදී ගන්න පුළුවන්. ඉතින් මේ විදිහේ කුඩා ටේප් එකක් වුණත් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ඔයා ආධුනිකයෙක් නම්. ඉතින් මම ඉදිරියේදී දැන් පැහැදිලි කරලා දෙන්නම් වීඩියෝ එකේ ඉදිරියේදී මොන ටේප් එකද වඩාත්ම අපිට වාසිදායක වෙන්නේ කියලා. ඉතින් මේ ටේප් එක දිහා බැලුවොතින් අපිට පේනවා මේක අඟලෙන් අඟල මේ විදියට මාක් කරලා තියෙනවා. ඒ වගේම ටේප් එකේ අනිත් පැත්තේ සෙන්ටිමීටර මේ විදියට ලකුණු කරලා තියෙනවා. මේ ටේප් එක ගත්තත් මේ විදියට අඟලෙන් අඟල තමයි ලකුණු කිරීම කරලා තියෙන්නේ. අනිත් පැත්තේ සෙන්ටිමීටර වලින් ලකුණු කරලා තියෙනවා. ඉතින් මේ ටේප් එක සහ මේ ටේප් එක අතර තියෙන වෙනස්කම තමයි මේ විදියට ටේප් එකේ තියෙන විශාලත්වය. මේ ටේප් එකට වඩා මේ ටේප් එක පළල ප්‍රමාණයෙන් වැඩි. ඉතින් ඊට පස්සේ අපි කතා කරමු මේ ටේප් එක පිළිබඳව. ඉතින් මේ ටේප් එකේ මේ විදියට අඟලෙන් අඟල මේ විදියට ලකුණු කරලා තියෙනවා. උඩ රේඛාවේ අඟලෙන් අඟල යනවා. පහළ රේඛාවේ මේ විදියට සෙන්ටිමීටර වලින් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් එකම ටේප් එකක මේ විදියට එක පැත්තෙම අඟල් සහ සෙන්ටිමීටර ලකුණු කරලා තියෙද්දි අපිට හරිම පහසුයි අපේ වැඩ කටයුතු කරගන්න. මොකද මේ විදියට සෙන්ටිමීටර සහ අඟල් කියන දෙකම තියෙන නිසා. හැබැයි ලංකාවේ අපි වැඩිපුරම පාවිච්චි කරන්නේ සෙන්ටිමීටර නෙමෙයි. මිනුම් කටයුතු කරගන්න අපි වැඩිපුරම අඟල් තමයි භාවිතා කරන්නේ. ඉතින් ඒ නිසා ඔයාට මේ විදිහේ අඟල් විතරක් මාක් කරලා තියෙන එක පැත්තක අනිත් පැත්තේ සෙන්ටිමීටර මාක් කරලා තියෙන ටේප් එකක් වුණත් ඔයාගේ වැඩ කටයුතු කරගෙන යන්න ප්‍රමාණවත්. ඒ වගේම තමයි ඔයා ටේප් එකක් මිලදී ගනිද්දි මෙන්න මේ විදිහට මෙතන ප්‍රධාන තහඩුව, පටන් ගැනීමේ තහඩුව මෙන්න මේ විදිහට සිදුරක් තියෙන එකක් තමයි මෙන්න මේ විදිහේ සිදුරක් තියෙන එකක් තමයි මිලදී ගන්න අවශ්‍ය වෙන්නේ. මෙන්න මේ විදිහට සිදුරක් නැති එකක් මිලදී ගන්න එපා. ඉතින් අපි ගොඩක් දෙනෙක් දන්නේ නැති වුණාට මේ විදිහට මේ සිදුර උපයෝගී කරගෙන අපිට ගොඩාක් ලේසියෙන් ටේප් එක හසුරවා ගන්න පුළුවන්. මේක මේ විදිහට තියලා ටේප් එක හැම යනවට පින් එකකින් රඳවන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට දිගට මිනුමක් මනිනව නම් ඔයාට මෙන්න මේ විදිහට කරන්න පුළුවන්. ඒ වගේම අපිට මෙතන සර්කල් එකක් වගේ ඇඳ ගන්නව නම් මේ විදිහට තියලා වටේට ඇඳගෙන යන්න පුළුවන්. මේ විදිහට එක පැත්තක අඟල් ප්‍රමාණයත් අනිත් පැත්තේ සෙන්ටිමීටර ප්‍රමාණයක් තියෙන ටේප් එක මිලදී ගන්න එක ඔයාලට ගොඩාක් වාසිදායක වෙනවා. ඒ වගේම මේ විදිහට ඒ ටේප් එකේ අනිත් පැත්තේ අඟල් ප්‍රමාණයන් විතරක් සටහන් කරලා තියෙනවා. ඉතින් ඒ නිසා ඒ වගේ ටේප් එකක් මිලදී ගැනීම ගොඩාක් වාසිදායකයි. ඔයාලට පුළුවන් මේ විදිහට ඒ ටේප් එක හරහා මේ පැත්තේ ඉඳන් මේ පැත්තට මේ විදිහට මැනගෙන යන්න. ඒ විදිහට මැනගෙන ගිහිල්ලා සම්පූර්ණ අඟල් 60ක් දක්වා මේ විදිහට රෙද්දේ මිනුම කරන්න පුළුවන්. ඊට පස්සේදී අපිට නැවතත් අතන ඉඳන් ටේප් එක ගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහට ටේප් එක මේ පැත්තට ආයෙත් හරවන්න පුළුවන්. මොකද ඊට පස්සේ ටේප් එකේ මේ පැත්තේ පටන් ගන්නෙ ආයෙත් අඟලේ ඉඳන්. මේ විදිහට තියෙනවා. ඉතින් මේ වගේ ටේප් එකක ඒ විදිහට කරන්න බෑ. මේ විදිහට මැනගෙන යන්න වෙනවා. මේ විදිහට අවසානය දක්වාම මැනගෙන ගිහිල්ලා අඟල් 60 තියෙන තැන ස්ථානයේ තියෙනවා. ඊට පස්සේ ආයෙත් මේ පැත්තට
තියෙන්නේ ඒ විදිහට නෙමෙයි. ඉතින් දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ ටේප් එක කියවන්නේ කියලා. මේ විදිහේ මෙටල් එකක් තියෙන තහඩුවක් තියෙන ටේප් එකකින් මට ඔයාලට මේක පැහැදිලි කරන්න අපහසු නිසා මම මේ විදිහට තහඩු කොටස ගලවලා ඉවත් කරගෙන තියෙනවා. දැන් බලමු කොහොමද ටේප් එක කියවීම සිදු කරන්නේ කියලා. සෙන්ටිමීටර පැත්ත ගැන කතා කරද්දී මේ විදිහට සෙන්ටිමීටර භාගය තියෙනවා. ඉතින් මේ කොටස මේ විදිහට සෙන්ටිමීටර භාගය දක්වා තියෙන කොටස කොටස් 5කට වෙන් වෙලා තියෙනවා. ඒ වගේම මේ පැත්තේ කොටසත් කොටස් 5කට වෙන් වෙලා තියෙනවා. ඉතින් සම්පූර්ණ සෙන්ටිමීටරය කොටස් 10කට වෙන් කරලා තියෙනවා. මේ විදිහට අඟල් පැත්ත ගැන කතා කරද්දී මේ තියෙන්නේ අඟල. ඒ වගේම මේ රේඛාව අඟල් දෙකේ රේඛාව. ඒ විදිහට 3 4 5 විදිහට මේ පැත්තට අඟල් ප්‍රමාණය විහිදලා යනවා. ඉතින් ඒ වගේම තමයි මේ විදිහට අපිට අඟලේ ප්‍රමාණය සම්පූර්ණ කොටස් 8කට තමයි වෙන් කරලා තියෙන්නේ. කොටස් 10කට නෙමෙයි. ඔන්න ගොඩක් අය වරදවා ගන්නවා අඟලේ ප්‍රමාණය කොටස් 10කට වෙන් කරලා තියෙනවා කියලා හිතාගෙන. ඉතින් අඟලේ ප්‍රමාණය වෙන් කරලා තියෙන්නේ කොටස් 8කට. ඒ වගේම තමයි මේ විදියට ඔයාලට බලද්දි මේ කොනේ ඉඳන් අඟල දක්වා කියන ප්‍රමාණය ගැන බලද්දි මෙන්න මේ විදියට හරි මැදින් දිග රේඛාවක් පිටනවා. මේ දිග රේඛාව අපි අඟල් භාගය ලෙස හඳුන්වනවා. ඒ වගේම තමයි මේක දෙකෙන් එක. ඒ කියන්නේ අඟල් භාගය. ඒ විදිහට තමයි අපි මේක හඳුන්වන්නේ. ඒ වගේම මෙන්න මෙතන තියෙන මෙන්න මේ රේඛාව අඟල් කාල විදිහට තමයි අපි හඳුන්වන්නේ. අඟල් කාල එහෙමත් නැත්නම් 0.25. මේක අඟල් භාගය එහෙමත් නැත්නම් 0.5. ඒ වගේම මේක අඟල් 4න් 3 එහෙමත් නැත්නම් 0.75. ඒ වගේම මේක අඟල. ඒ වගේම නැවතත් මෙතනට යද්දී මේක අපි හඳුන්වන්නේ කාල විදියට නෙමෙයි. මේක අපි හඳුන්වන්නේ 1 කාල. එහෙමත් නැත්නම් 1/4න් 1. ඒ වගේම මෙන්න මෙතන 1ත් සහ 2ත් අතර හරිමැද පිහිටා තියෙන තැන 1.5 විදියට තමයි අපි හඳුන්වන්නේ. එහෙමත් නැත්නම් අඟල් 1 භාගය. මෙතන මේ විදියට පිහිටන රේඛාව අපිට පුළුවන් 1/4න් 3 විදියට හඳුන්වන්න. එහෙමත් නැත්නම් 1/3 කාල විදියට හඳුන්වන්න. ඒ වගේම මෙතනට එද්දී මෙතන ඉඳන් මේ පැත්තට මනින්නේ අඟල් 2 විදියට. ඒ වගේම මේ අඟලේ ප්‍රමාණය කොටස් 10කට නෙමෙයි කොටස් 8කට තමයි වෙන් කරලා තියෙන්නේ. මේ විදියට පුංචි කඩේරි වලින් වෙන් කරලා තියෙනවා. 1 2 3 4 5 6 7 8යි. කොටස් 8කට තමයි අඟලේ ප්‍රමාණය වෙන් කරලා තියෙන්නේ. අපිට මේක කියවන්න පුළුවන් පළවෙනි රේඛාව අඟල් 8න් 1. දෙවෙනි රේඛාව අඟල් 8න් 2. තුන්වෙනි රේඛාව අපි කියවනවා අඟල් 8න් 3. ඒ වගේම හතරවෙනි රේඛාව ඒ කියන්නේ අඟල් භාගයේ ප්‍රමාණය අඟල් 8න් 4. ඒ වගේම ඊළඟ රේඛාව අඟල් 8න් 5. ඊළඟ රේඛාව අඟල් 8න් 6. ඒ වගේම මෙන්න මේ රේඛාව අඟල් 8න් 7. අඟල් 8න් 8 කියන්නේ අඟල. ඒ විදිහට තමයි අපි කියවන්නේ. මේ විදිහට අඟලක ප්‍රමාණය කොටස් 8කට බෙදලා තියෙනවා. ඉතින් ඒක 8න් 1, 8න් 2, 8න් 3 විදිහට අපි සාමාන්‍ය විවහාරයේදී කියවීම සිදු කරන්නේ නැහැ. ඉතින් අපි මේ විදිහට පොයින්ට් එක ඒ විදිහට තමයි කියවන්නේ. ඒක පළවෙනි ඊර අපි හඳුන්වනවා පොයින්ට් 1යි කියලා. ඒ වගේම දෙවෙනි ඊර හඳුන්වනවා කාලයි කියලා. ඒ කියන්නේ 8න් 2. ඒ වගේම 8න් 3යි කියලා මම ඔයාලට කියලා දුන්නු රේඛාව කාලයි පොයින්ට් 1යි කියලා තමයි අපි හඳුන්වන්නේ. නැවතත් අපි බලමු. පළවෙනි රේඛාව පොයින්ට් 1යි, දෙවෙනි රේඛාව කාලයි. ඊට පස්සේදී ඊළඟ රේඛාව අපි හඳුන්වන්නේ කාලයි පොයින්ට් 1යි. ඉතින් ඊළඟට අපි ඊළඟ රේඛාව හඳුන්වනවා භාගයයි කියලා. ඒ වගේම ඊළඟ රේඛාව භාගයයි පොයින්ට් 1යි. ඊළඟ රේඛාව අඟල් 3 කාලයි. ඒ වගේම ඊළඟ රේඛාව 3 කාලයි පොයින්ට් 1යි. ඊළඟට එන්නේ අඟල් 2 රේඛාව. අඟල් 1ත් 2ත් අතර තියෙන රේඛා ටික ඒ විදිහට තමයි හඳුන්වන්නේ. මේක මේ විදිහට ස්ක්‍රීන්ෂොට් එකක් ගහලා ළඟ තියාගන්න. මිනුම් පටියක තියෙන පුංචි රේඛා පිළිබඳ අවබෝධය ලබා ගැනීම අපිට මොන ආකාරයට වැදගත් වෙනවද කියලා දැන් බලමු. ඉතින් උදාහරණයක් විදිහට මම මේ විදිහට අරගෙන තියෙනවා ඉනවට මිම්ම අඟල් 16.5ක් විදිහට. ඉතින් හැම කෙනාගේම මිමි සාමාන්‍ය විදිහට
ලැබෙන්නේ 16යි 17යි 18යි ඒ විදියට ලැබෙන්නේ නැහැ. දශම ගණන් වලිනුත් අපිට සමහර මිනුම් ලැබෙනවා. ඉතින් 16.5ක් විදියට මම ඉනවට මිම්මක් අරගෙන තියෙනවා උදාහරණයක් විදියට. ඉතින් මේක අපි අනිවාර්යයෙන්ම ඇඳුමක් මහද්දි 4ෙන් බෙදා ගන්නවා. 4ෙන් බෙදලා තමයි අපි රෙද්ද ලකුණු කරන්නේ. ඉතින් ඒ විදියට 16.5 4ෙන් බෙදුවම අපිට අඟල් 4.125ක් තමයි ලැබෙන්නේ. ඉතින් කැල් එකක් ආධාරයෙන් බෙදාගත්තම මෙන්න මේ විදිහේ මිනුමක් අපිට ලැබුණම අපි බලන්න ඕනේ අඟල් 4ක් වගේ ලැබුණා නම් 5ක් ලැබුණා නම් ඒ වගේ ලැබුණා නම් අපිට මේක සටහන් කරගන්න පහසුයි. මේ වගේ දශම ගණන් වලින් ලැබුණම අපිට ටේප් එක භාවිතා කළා තමයි මේක සටහන් කරගන්න වෙන්නේ. ඉතින් අන්න ඒ නිසා තමයි අපි ටේප් එකේ තියෙන පුංචි ඉරිවි පිළිබඳව අවබෝධය ලබා ගැනීම වැදගත් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපිට මේ විදියට කැල් එකක් ආධාර කරගෙන බෙදීම් කරගනිද්දී ගොඩාක් ආධුනික කෙනෙකුට අපහසු වෙන්න පුළුවන්. ඉතින් මගේ වීඩියෝස් වලදී මම කැල් එකක් ආධාර කරගෙන නෙමෙයි අපේ මිනුම් කටයුතු සිදු කරන්නේ ටේප් එක ආධාර කරගෙනමයි. ඉතින් ටේප් එක මෙන්න මේ විදියට නැමීම් වලට භාජනය කරලා අපිට පුළුවන් ඕනම මිනුමක් බෙදා ගන්න. ඉතින් දැනුම මට්ටම මොනම විදියක තියෙන කෙනෙකුට උනත් ටේප් එක භාවිතයෙන් කරගත්තම කිසිසේත්ම වර්ධින්නේ නැහැ. බෙදීම් වලට ලක් කර ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් උදාහරණයක් විදියට මෙන්න මේ විදියට මම ගන්නම් ඉනවට මිම්ම අඟල් 20යි කියලා. ඉතින් ඉනවට මිම්ම අඟල් 20ක් විදියට තියෙන කෙනෙකුට ඉනවට මිම්ම 4ෙන් බෙදා ගන්න අවශ්‍යයි නම් මෙන්න මේ විදියට ලේසියෙන්ම ටේප් එක 4ට නමලා 4ෙන් බෙදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි අපි දශම ස්ථානයක් තියෙන මිනුමක් ගනිමු ඉනවට මිම්ම 20.5ක් විදියට. ඉතින් ඒක උනත් ඔයාලට පුළුවන් මෙන්න මේ විදියට දෙකෙන් බෙදා ගන්න. ඒ වගේම මෙන්න මේ විදියට ටේප් එක 4ට නමලා 4ෙන් බෙදා ගන්න. දැන් නැවතත් ඔයා මේ රූප සටහන දිහා බලන්න. දැන් අපට අතන උත්තරයේ විදියට ලැබුණේ 4.125. ඉතින් 0.125 කියන්නේ පොයින්ට් 1යි. ඒ වගේම 0.25යි කියන්නේ කාලයි. ඒ වගේම 0.375යි කියන්නේ කාලයි පොයින්ට් 1යි. ඒ වගේම අඟල් භාගය කියන්නේ 0.5යි. ඒ වගේම තමයි 0.625 කියන්නේ භාගයයි පොයින්ට් 1යි. ඒ වගේම අපි අඟල් 3 කාල විදියට හඳුන්වන්නේ 0.75. ඒ වගේම 3 කාලයි පොයින්ට් 1 අපිට පුළුවන් 0.875 විදියට හඳුන්වන්න. ඉතින් ඒ විදියට බලද්දී ඉනවට මිම්ම 16.5 4ෙන් බෙදුවට පස්සේදී අපිට 4.125ක් එනවා. ඉතින් මෙන්න මේ විදියට ඔයා ටේප් එක මත තියෙන අඟල් 4 කියන ස්ථානයට යන්න 4 කියන ස්ථානයට ගිහිල්ලා ඊළඟට හමු වෙන පළවෙනි රේඛාව තමයි 0.125. 4.125 මෙන්න මේ විදියට තමයි ලකුණු කරන්නේ. මේ විදියට රෙද්දක් ගත්තම මේ තියෙන රෙද්දේ පළල පැත්ත. ඉතින් මේ විදියට තියෙන්නේ උස පැත්ත. අස්වාටිය පැත්තට තමයි අපි රෙද්දේ උස අරගන්නේ. ඒ කියන්නේ අපි කඩේකින් රෙද්දක් මිලදී ගනිද්දී අස්වාටිය පැත්තට තමයි යාර ප්‍රමාණය කඩලා ගන්නෙ. ඉතින් මේ තියෙන්නේ ඒ විදිහට අස්වාටිය. ඉතින් අස්වාටිය මේ විදියට සිදුරු තියෙනවා. ඒ විදියට තමයි අපිට අස්වාටිය අඳුර ගන්න පුළුවන්. ඉතින් රෙද්දේ පළල ප්‍රමාණය එක එක පළලවල් වලින් රෙද්ද එනවා. ඉතින් අපිට පුළුවන් මෙන්න මේ විදියට අස්වාටිය පැත්තට අපේ රෙද්දේ ප්‍රමාණය මැනගන්න. මැනගෙන කොච්චර යාර ප්‍රමාණයක් තියෙනවද කියලා තීරණය කරගන්න. මෙන්න මේ විදියට ටේප් එක තියාගන්න පුළුවන්. ඒ වගේම ටේප් එකකින් මේ විදියට යම්කිසි රෙදි ප්‍රමාණයක් මනිද්දි මේ විදියට ටේප් එක ලිහිල් කරලා මනින්න එපා. ටේප් එක හොඳට මේ විදියට රෙද්ද මත මේ විදියට ඇදලා තමයි අපි තියෙන ප්‍රමාණය මැනගන්නේ. ඉතින් මේ විදියට දිගට මැනගත්තට පස්සේදී අඟල් 36ක් දක්වා ගියාම තමයි අපි රෙදි ආරයක් කියලා හඳුන්වන්නේ. ඒ වගේම අඟල් 39ක් දක්වා දුර ගියාට පස්සේ තමයි අපි එතන රෙදි මීටරයක් තියෙනවා කියලා අඳුරගන්නේ. ඒ වගේම අස්වාටිය පැත්තට රෙද්දේ ප්‍රමාණය තීරණය කරගන්නවා වගේම අපිට පුළුවන් රෙද්දේ පළල පැත්තට රෙද්දේ පළල ප්‍රමාණය මේ විදියට මැනගන්න. එක අස්වාටියක ළඟ ඉඳන් මේ විදියට පළල පැත්තට ඔයාලට පුළුවන් රෙද්ද මෙන්න මේ විදියට මනින්න. මේ විදියට මනින්න. ඉතින් මෙතන තියෙන්නේ අඟල් 45 පළ රෙද්දක්. ඉතින් අන්න ඒ විදිහට තමයි අපි රෙද්දේ පළල ප්‍රමාණය, දිග ප්‍රමාණය ටේප් එක ආධාර කරගෙන මැනගන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ මිමි ටික පිළිබඳවත් ඔයා මතකයේ තියාගන්න. අඟල් 12ක් කියන්නේ අඩි 1යි.
ඒ වගේම අඟල් 36ක් කියන්නේ යාර එකයි. අඟල් 39.37ක් කියන්නේ මීටර එකයි. හැබැයි ඒක දශම ගාන අමතක කරලා අඟල් 39 මීටර එකක් විදිහට තමයි අපි සලකන්නේ. ඒ වගේම සෙන්ටිමීටර් 100ක් කියන්නේ මීටර එකයි. ඒ වගේම තමයි රෙදි මිලදී ගනිද්දී යාර වලින් වගේම මීටර වලිනුත් අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් රෙදි යාරයකට අඟල් 36ක් අන්තර්ගත වෙනවා වගේම රෙදි මීටරයකට අඟල් 39.37ක් තමයි ඇතුළත් වෙන්නේ. ඉතින් දශම ප්‍රමාණය අත්හැරලා අඟල් 39ක් විදිහට තමයි අපි ඒක ගණන් ගන්නෙ. ඒ කියන්නේ රෙදි යාරයකට අඟල් 36යි රෙදි මීටරයකට අඟල් 39යි. ඉතින් මේ වීඩියෝ එකෙන් ඔයා යම් දැනුමක් ප්‍රයෝජනයක් ලැබුණා නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඒ වගේම ඔයාලට තියෙන ගැටලු කමෙන්ට් කරන්න. මට අවස්ථාවක් ලද ගමන්ම අනිවාර්යයෙන්ම ඔයාලට රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එහෙනම් ඒ වගේම තමයි ඔයා තාමත් මගේ channel එකට subscribe වෙලා නැත්නම් අදම subscribe වෙන්න. ඒ වගේම තමයි like කරන්න, comment කරන්න, share කරන්නත් අමතක කරන්න එපා. ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු. ගිහින් එන්න මං ඉෂෝ.